අයුබෝවන් කොහොමද ඉතින් ඔයාලට අද වීඩියෝ එකකින් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ natural moisturizer cream එකක් හදාගන්න හැටි. මේ ස්වභාවික විදියට අපේ හැම තෙත ගතිය ඇති කරන්න පුළුවන් moisturizer cream එකක් ගෙදරදීම අපි හදාගන්න කොහොමද කියලා බලමු. hostel වල ඉන්න නංගිලා අක්කලා ඉන්නවා. ඒගොල්ලන්ට මේ ශීතකරණයක් නැහැ කියලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ ගැනත් හිතලා තමයි මේක හැදුවේ. ඉතින් ඒගොල්ලන්ගේ රික්වෙස්ට් එකක් ගැනත් හිතලාම තමයි. ඉතින් මේක හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට සාමාන්‍ය ඔයගොල්ලන්ගේ ඩේ ක්‍රීම් එක විදියට පාවිච්චි කරන්න පුළුවන්. එළියට පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. මේක විශේෂයෙන්ම ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ බොහොම ලේසියෙන් හොයාගන්න පුළුවන් දේවල් ටිකක් විතරයි. ඉතින් අපි බලමු නේද වීඩියෝ එකට ගිහලා මොන වගේද මේ ක්‍රීම් එක හදාගන්න පුළුවන් යන්නේ කියලා. කිසිදු අතුරු ආබාධයක් නැතුව ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් මේ natural moisturizer cream එක හදාගන්න හැටි අපි බලමු. මේ වගේ පිරිසිදු භාජනයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ඒක කලවම් කරන්න ගන්න හැන්දත් අතිශයම පිරිසිදු වෙන්න අවශ්‍යයි. ඒ වගේම වියලියව තිබෙන්න අත්‍යවශ්‍යයි. මෙතනදී මම කොමාරිකා ජෙල් එක පාවිච්චි කරන්නේ. මොකද කල් තියාගන්න පුළුවන් වෙන්නේ ජෙල් එක පාවිච්චි කරොත් හින්දා. මම මෙතනදී කොමාරිකා ජෙල් එකෙන් මේ ප්‍රමාණයේ හැන්දෙන් ඒ කියන්නේ තේ හැන්දෙන් හැඳි දෙකක් යොදා ගන්නවා. මෙතනදී ඔයාලට වැඩිපුර හදනවා නම් මේ ප්‍රමාණයන් වැඩි කරලා හදන්න පුළුවන්. මම මෙතනදී essential oil එකකට පාවිච්චි කරන්නේ almond oil එක. ඔයගොල්ලන්ට lavender oil එක, එහෙම නැත්නම් සුදු පොල් තෙල් එක, එහෙම නැත්නම් sesame oil එක, එහෙමත් නැත්නම් argan oil එක මේ ඕනම oil වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඒක මේ විදිහට හොඳට කලවම් කර ගැනීමක් අවශ්‍යයි. එතකොට මේ වගේ සුදු පාට ලස්සන ක්‍රීම් එකක් වගේ හැදෙනවා. අත්‍යවශ්‍යයි හොඳින්ම කලවම් කර ගැනීම. ඊට පස්සේ මම මේ පේන්නේ මී පැණි මේ විදියට මී පැණි තේ හැඳි එකක ප්‍රමාණයක් දාගන්නවා. කොමාරිකා තේ හැඳි දෙකකට මී පැණි තේ හැඳි එකක්. ඒ ප්‍රමාණය දාගන්න. ඒක තමයි හොඳ ප්‍රතිඵල ලැබෙන ප්‍රමාණය වෙන්නේ. මෙතනදී හොඳ මී පැණි ලබා ගන්න හොඳට කල්පනාකාරී වන්න. නැත්නම් ඔයගලන්ට හොඳ ප්‍රතිඵලයක් ගන්න අමාරු වේවි. ඉතින් මේ විදිහට මී පැණිත් අපි දාලා හොඳට කලවම් කිරීමක් අවශ්‍යයි. ක්‍රීම් එක හොඳට හැදෙන්න නම් මම අර හැමතිස්සෙම කියනවා වගේ හොඳට ක්‍රීම් එක බීට් කරගන්න ඕනේ. අපි අර කේක් එකක් හොඳට බීට් කරනවා වගේ හොඳට බීට් කරන්න ඕනේ. එතකොට තමයි ලස්සනට ක්‍රීම් එක හැදෙන්නේ. අනිත් එක මේ තියෙන සංයෝගات හොඳට කලවම් වීමක් සිද්ධ වෙන්නේ. ඒ වගේම ඔයගොල්ලෝ මේ ක්‍රීම් එක ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම කාමර උෂ්ණත්වය ඕනම කාලයක් තියාගන්න පුළුවන්. නරක වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ස්වභාවික කොමාරිකා ජෙල් එක මේතනදී ගන්න එපා. එතකොට ඔයගලන්ට අනිවාර්යෙන් ෆ්‍රිජ් එකේ දාන්න වෙනවා. ඒ හින්දා මේ විදිහටම ගන්න බලන්න. මම මේ හදන විදිහටම හදන්න. එහෙම හැදුවොත් තමයි ඔයාලට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. අනික වෙළඳපොලේ ලොකු වියදමක් දරලා ක්‍රීම් එකක් ගන්නවට වැඩිය ඔයගලන්ට මේ අමුද්‍රව්‍ය ටික ලේසියෙන්ම හොයාගන්න පුළුවන් වුණොත් ඔයගලන්ට පුළුවන් ගෙදරදීම තමන්ටම කියලා තමන්ටම මේ ඔයාගේ ක්‍රීම් එක හදාගන්න. ඉතින් මේකේ ප්‍රතිඵලත් ගොඩාක් හොඳයි. ඕනම කාලයක් ඔයගලන්ට මේ ක්‍රීම් එක එක දිගට පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක කිසිදු අතුරු ආබාධයක් ඇති වෙන්නේ නැහැ. ඕනම සමකට පාවිච්චි කරන්න පුළුවන්. ඕනම වයස කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒක ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. නමුත් පුංචි දරුවෙක්ට පාවිච්චි කරනවා නම් අවුරුදු 5න් 6 වැඩි කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. එතනදී ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. මේක මොයිස්චරයිසර් ක්‍රීම් එකක් හින්දා මේක ස්වභාවික දෙයක් හින්දා. නමුත් සමහර වෙලාවලට ඔයගොල්ලෝ කඩෙන් ගන්න aloe vera gel එක සමහර වෙලාවට ඔයගලන්ට අසාධාරණතාවයක් දක්වන්න පුළුවන්. ඒ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මේ ඔයාලට පේනවා නේද ලස්සනට ක්‍රීම් එක ඇවිල්ලා තියෙනවා. මේ ක්‍රීම් එක දිය වෙන්නේ නැහැ. හොඳට තියාගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ හොඳ පිරිසිදු වියලි වීදුරු භාජනයකට දාලා මේ පේනවා වගේ හොඳට පාවිච්චි කරන්න. සුළං වදින්න තියන්න එපා. ඉතින් මේ ක්‍රීම් එක ඔයගොල්ලෝ හදලා බලන්න. ඉතින් ඔයගොල්ලෝ දැක්ක නේද මේ මොයිස්චරයිසර් ක්‍රීම් එක හදාගත්තේ කොහොමද කියලා.
ලේසි නේද? ඉතින් ඔයාලත් හදලා බලන්න. මේක දවසේ ඕනම වෙලාවක ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. එළියට ගාගෙන උනත් යන්න පුළුවන්. මේකෙදි ඔයගලන්ට ඒක ගාලා ඊට උඩින් සන්ස්ක්‍රීන් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ ක්‍රීම් එක ඔයගලන්ගේ මූණට ගෑවට පස්සේ හොඳට උරා ගත්තට පස්සේ ඔයාගේ සමට ඊට පස්සේ තමයි ඔයගලන්ට පුළුවන් වෙන්නේ සන්ස්ක්‍රීන් එකක් ආලේප කරන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් එළියට යන්න. ඒකේ ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. මේක ඔයගලන්ට කැමති නයිට් ක්‍රීම් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඩේ ක්‍රීම් එකක් විදිහටත් යූස් කරන්න පුළුවන්. සාමාන්‍ය මසාජ් කරන ක්‍රීම් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේ ඕන දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකට පාවිච්චි කරනවානේ අපි මීපැණි කියලා කියන්නේ natural moisturizer එකක්. අපේ හැමේ තෙතමනේ හොඳින්ම ආරක්ෂා කරන්න පුළුවන් දෙයක් තමයි මීපැණි කියන්නේ. හැබැයි ඔයගලන්ට මෙන්න මෙහෙම පොඩි දෙයක් කරන්න තියෙනවා. මීපැණි තෝරගනිද්දී ඔයගලන්ට පුළුවන් ගොඩක් වෙලාවකට හොඳ බ්‍රෑන්ඩ් එකක් තියෙන මීපැණි තෝරගන්න විශ්වාසවන්තව ඒ වගේම එහෙම නැත්නම් සිංහල ආයුර්වේද බෙහෙත් බඩකාරියකට ගියාම ඒගොල්ලන්ගෙන් කියලාම ඉල්ලන්න හොඳ මීපැණි දෙන්න කියලා ඔයගලන්ට පුළුවන් නම් මේ අර කොහොඹ මල් වලින් හදන මීපැණි ගන්න පුළුවන් නම් ඒක තමයි ගොඩක්ම හොඳ වෙන්නේ. ඒක වැඩිපුර ඔයගලන්ට ප්‍රතිඵල ලබා දෙනවා. මේ ඇක්නිස් ගති ඒ කියන්නේ පිම්පල්ස් එන ගති නැති වෙනවා. මොකද කොහොඹ මලෙන් හදන මීපැණි එක හරිම හොඳයි අපේ ස්කින් එකට. විශේෂයෙන්ම ඔය කොහොම මල් පීදන කාලෙට මීපැණි ගොඩක් ලබා ගන්න පුළුවන් තැන් තියෙනවා. ඒ වගේ තැන් වලින් ලබා ගන්න පුළුවන් නම් ඉතින් වඩා හොඳ. පොළොන්නරු අනුරාධපුරය වගේ තැන්වලදී ගොඩක් වෙලාවකට ඒගොල්ලෝ කිව්වහම මෙන්න මේ මීපැණි එක අපිට ලබා දෙන්න කියලා. විශේෂයෙන්ම මට නම් ඒ වගේ හොයාගන්න පුළුවන්කම තිබ්බ ලංකාවෙද්දී. ඉතින් අන්න ඒ විදිහට හොයාගන්න බලන්න. ඉතින් මේ වීඩියෝ එක මම හිතනවා ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. ෆ්‍රිජ් එකේ දාන්න නැතුව සාමාන්‍ය කාමර උෂ්ණත්වයේ තියන්න පුළුවන් මොයිස්චරයිසර් ක්‍රීම් එකක් ඔන්න මම අද ඔයාලට කියලා දුන්නා. මේක හදලා බලන්න කොහොමද කියලා. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. වෙනද වගේම ඔයගලන්ට පුළුවන් මාව Instagram follow කරන්න. ඒ වගේම මගේ FB page එකේ ලයික් එකක් දාලා එකතු වෙන්න. subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. එහෙනම් ඉතින් තවත් වීඩියෝ එකක් අරගෙන එන්න. ගිහින් එන්න. පරිස්සමෙන් ඉන්න. බුත් සරණයි.